වයස්ගත පුද්ගලයන්ගේ ආහාර කැමැත්ත අහිමි වීම හිත. මේ වයස්ගත පුද්ගලයන් අතර අපි දකින ඉතා පොදු පැමිණිල්ලක් වේ. ඇත්ත වශයෙන්ම අද මම වයස්ගත රෝගීන් තැන් හෝ හතරක් ආහාර කැමැත්ත අහිමි වීම ගැන පැමිණිලි කළ බව දැකයි. එබැවින් වයස්ගත පුද්ගලයන්ගේ ආහාර කැමැත්ත අහිමි වීම ඉතා පුළුල් මාතෘකාවක් වන අතර විවිධ හිත ඇති. මම දකින පොදුම හේතුව නම් දත් කෑමට සහ ගැලීමට නොහැකි වීමයි. ඔවුන්ගෙන් බොහෝ දෙනෙකුට අසනීප වතය, උදරයේ පුරන්, ගැස්ට්‍රෝ ගැටලු අම්ලත්වය ගැන පැමිණිලා ඇති. වයස්ගත පුද්ගලයන් බොහෝ දෙනෙකු තනිව ජීවත් වන බව පෙනී සහ ඒකලත්වය ඔවුන්ට කමක් ලබා ගැනීමට උත්සාහ කරමින් වැළැක්වේ එක් ස්ථානයක සිට අනෙක් ස්ථානයට යාමට ඇති ගමන් ගැටලු වලට අමතරව එය විමර්ශනය කර වරතකාරු කළ යුතු මෙහි රෝග ලක්ෂණයක් විය හැකිය.